अरे तो एक्सेप्ट क्यों है हैरन लटकी ने का हैरन ऊपर टकी ने का गन किया ने तो खुद ले बोला नॉने मिडनाइट महारे मध्यम रात्रि मिडनाइट क्वाइट यहाँ डरे इस शब्द शब्द रहती විසිල් එක ගන්නවනේ විසිල් හඬ ග්ලව්ස් ගන්නවත් වැසුම් කේ කියන්නේ අතුර කියන එක නේද පැනික් කියන්නේ කලබලය සිග්නල් කියන්නේ සංඥාව සලකුණ කියන එක यार क्या नहीं मिदुल सर डू यू वांट टू मार्क दिस सन एज अ होम नॉट क्लियर बोलते डू यू वांट टू मार्क दिस वन एज अ होमवर्क नो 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 वी आर डूइंग इट टू नाउ वी आर डूइंग टू द पार्ट जी नाउ देन करना है अंक धारा करो අවදා කරන මම නම්බර් 1 එකෙන් අහන්න we arrived very late අපි ගොඩක් පරක්කු වෙලා ආවා මෙන්න මේ වෙලාවටත් පහු කරලා තමයි අපි ආවේ ඇත්තම කියනවා නම් තොර වහලා තිබුණේ මං ගාව තිබුණේ නැහැ මෙන්න මේ දේ ඒ හින්දා අතුරට යන්න බැරි වුණා නම්බර් 2 the bag was completely empty bag එක ඇත්තම his ඒක තිබුණේ මෙන්න මේවා විතර pair of dark pair එකේ ජෝඩුවක් අඳුරු මෙන්න මේවා ජෝඩුවක් තිබුණා When I give the mama, he made the dunnama run round the edge against in dual end of the. I mean, that is three times. Tum parat do ande, right? Of course. Then end hari hena do ande kila kya? Don't he made the pa? He hasn't got her. Yeah, gaam he made the apne hai. Yeah, it's dangerous. Yeah, bayana kare hai. Bayana kare kine me. Please keep parnakala mehem wenna it disturbs me me eka mata hari karadaraya when you oy widiyata oy wade karanna giyama koyemu लेसी देंगे हमारे ने
හරි බලමුද අපි එතකොට පළවෙනි එක we arrived very late අපි බොහොම වරක් වෙලා ආවේ මෙන්න මේ වෙලාවටත් පස්සේ කියලා කියන්නේ එතකොට වචනේ midnight කියන එක after midnight the door was locked and I hadn't got the key නේද අතර කියලා එක the bag was completely empty except for a pair of dark gloves and I gave the signal the buteo ne signal o salakuna dunnama round the edge of the ne ganna wenne garden ekata yard ekata ne three times Don't panic, kalaval vendepa. He hasn't got a gun. He got two o'clock there. And he's in dangerous. Please keep quiet. Yes, please keep quiet. When you whistle like that, it disturbs me. අකුරු පහ ගානේ හම්බ වෙනවා එක උත්තරයකට 5 marks for each answer अरे अच्छा पर डगानो टेक योर टेस्ट बुक्स मैं मखना पति मम अच्छा पते 58 හරි අපි කතා බලමු මුනිදාස කුමාරතුංග ගැන තියෙන විස්තරයක් මුනිදාස කුමාරතුංග was born on 25th July 1887 ඔය ඉපදෙන්නේ 1887 ජූලි 25 වෙනිදා He was a writer, who like a cake, poet, kavi ek, journalist, janamadhyavedi ek, kerulyagam bute vanna pasare king grammarian kiyanne vyakarana sambandha vyakarana vedi ek. He wrote many Sinhala story books. Ya godak Sinhala katha pot lila thiyenawa. Hinsareya, Hatpana, Mahul Kama, Kiyawana Nuwana, ewa kihipayak. Ewa lamai athara godak prasiddha pot ada pawa. Eya aarambhaka samajikaya founded kiyala kiyanne eya aarambhaka samajikaya naththam soya gatta kiyana eka හෙලහවුල රෝමන් හෙලහවුල කියන ව්‍යාපාරය නැත්තම් එකතුව යා ඇති කරනවා to promote කරනවා කියන්නේ දියුණු කරන්න වැඩි දියුණු කරන්න the correct usage of Sinhala language සිංහල භාෂාවේ නිවැරදි භාවිතය
හදාගන්න කරපු වැඩක්. ඔහු සිංහල ව්‍යාකරණ පොත් ලියනවා. Had a wide knowledge of other languages. At a අනෙක් භාෂා ගැන පුළුල් දැනුමක් තිබුණා. දෙමළ, පාලි, සංස්කෘත, ග්‍රීක, ලතින් වගේ භාෂා. ඔහුගේ ජීවිත කාලය තුළ ඔහු සේවය කළා තියෙනවා ස්කෝල ගුරුවරයෙක්, විදුහල්පති කෙනෙක්, පාසල් පරීක්ෂකවරයෙක් වශයෙන්. This eminent කැපී පෙනුණු දක්ෂ ස්කෝලර් කියන්නේ බුද්ධිමතා. ස්කෝලර් කියන්නේ බුද්ධිමතා. පාස්ට් වේ කියන හොමිය යනවා අපි අතරින් වෙන් වෙන්නේ 1944 මාර්තු 2 වෙනිදා. සීට අමතරව මෙතන තියෙන තව අපිට කට්ටිය ගැන නේද පුතේ මෙතන මෙයා සම්තිං අබවුට් ආනන්ද සමරකෝ. එයා ඉදිරිච්ච දවස් තියෙනවා. මම පොඩ්ඩක් ඒකත් කියලා දෙන්නම් ඔයාලට. ඒතොර එයා ජනවාරි 13 වෙනිදා 1911 ඉපදිලා 1962 අප්‍රේල් 5 වෙනිදා මිය යනවා. මියුසිෂියන් සංගීතඥයෙක් කම්පෝසර් තනු නිර්මාපකේ කම්පෝස් කරනවා කියන්නේ තනු හදන කෙනෙක්. එයා තමයි ජාතික ගීය ලංකාවේ හදන්නේ. Considered the father of artistic Sri Lankan music. Artistic සම්ප්‍රදායානුකූල සංගීතය කියන එකේ පියා වශයෙන් අප සැලකන්නේ ඔහු. Founded a musical tradition of our own. අපිටම කියලා සංගීත සම්ප්‍රදාය ලංකාවට හඳුන්වා දුන්න කෙනෙක් තමයි ඔහු. ගොඩක් යසින්දු ලියලා තියෙනවා අසේ මధుර ජීවනයේ ගීත අක්කිය අක්කිය ඇත බලන්නකෝ. A gifted painter, බොහොම දක්ෂතාවයක් තිබුණු චිත්‍ර ශිල්පියෙක් බවට පත් වෙලා හිටියා. ආනන්ද කුමාරස්වාමි ගත්තම 1977 1947 අතර කාලයේ ෆිලොසොෆර් දර්ශනිකයෙක් ස්ටෝරියන් ඉතිහාසය ගැන හදාරපු කෙනෙක් සහ ජියොලොජිස්ට් භූ විද්‍යාව කරපු කෙනෙක් ඉගෙන ගන්නේ ලන්ඩන් යුනිවර්සිටි එංගලන්ත විශ්වවිද්‍යාලයේ එයා was interested in many fields ගොඩක් ශාස්ත්‍රවල රුචිකත්වයක් දක්වා ආර්ට් කලාව literature සාහිත්‍ය language භාෂාව religion ආගම වගේ දේවල් founder යත් නිර්මාපකයෙක් වුණා සිලෝන් social reform society කියන සමාජ ප්‍රතිසංස්කරණ සමාජ ප්‍රතිසංස්කරණ කමිටුව වගේ අර්ථයක් එන්නේ වගේ දෙයක් the society was interested in preserving traditional arts and crafts මේ එකමුතුව නැත්නම් මේ සංවිධානය උදව් කරා ඒගොල්ලෝ කැමැත්තෙන් හිටියා ලංකාවේ තිබුණු සම්ප්‍රදායික කලා කැටයම් නිර්මාණ සිරිත්විරි යන ඒවා ආරක්ෂා කරගන්න. සිදිලෙම්බේ 1838 1898 ස්කෝලර් බුද්ධිමතෙක් අධ්‍යාපනවේදියෙක් මුස්ලිම් කමියුනිටි ලීඩර් මුස්ලිම් ප්‍රජානායකයෙක් ඔහු බොහොම මහන්සිලා වැඩ කරනවා මුස්ලිම් කට්ටියගේ ජීවිත වැඩි දියුණු කරගන්න. වෘත්තීය නීතිඥයෙක් නුවර නගර සභාවේ සාමාජිකයෙක් වුණා. Founded many Muslim schools ගොඩක් මුස්ලිම් පාසල් ආරම්භ කරනවා. Printed school books පාසල් පෙළපොත් මුද්‍රණය කරලා ඒවා නොමිල බෙදා හරින්නත් ගොඩක් උදව් කරලා තියෙනවා. So we learned about four famous people of Sri Lanka. ලංකාවේ හතර දෙනෙක් ගැන අපි කතා කරා. So in your tweet, page number 43 පුතේ 43 ඉඳලා හටන් ගමු. ෂෝට් ආන්සර්ස් ලියන්නේ මුනිදාස කුමාරතුංගගේ කතාව අපි කරානේ ඒක දැන් අය පාරක් කියවලා ටංගල් උත්තර ලියමු
මම උත්තර කියන්නේ නැහැ ඔයගොල්ලෝ උත්තර හොයන්න ඕනේ when was මුනිදාස කුමාරතුංග born when කියන්නේ කවද්ද කියන එකනේ ඔබට දිනයක් තියෙන්න ඕනේ එතන what was he ඔහු කවුද මොන් වෘතිකේ වෘතිමේ වශයෙන් ඔහු කවුද කියලා අහන්න ඔගේ රස්සාව අහන්න What did he write? Holiya ku nirmana manad kila hano manad liuya hu. Number four, what moment did he found? Oh, huyangatte yam yapar etti buna yam ekatua yam sangidane etti buna. E sangidane makad kila hano. What did he serve as? Sorry, Basenik. Why did he found that moment? Ai, ya, me, ya, pare, me, sangidani, ekutupere. Nankai mokak diunu karan loni hindad. What did he serve as? Oh, seva vakare kaur vashend. Oh, rasava. Unadu kilahan. Tunandu kati banen. When did he die? Oh, mihagi avruddahanava, kale. How old when he. When how old was he when he died? Who were not going to be wise? How old can he come? Man, wise under him. So the adukala man under. අකුණ දාමු උත්තර කියන්නේ ඉවර කට්ටියම් පහලකට නලත් පුරවන්න කුංචි වැඩක් එක එකම රටාවක් තින්නේ වචන 8ක් තියෙනවා 8 jobs මුනිදාස කුමාරතුංග was a histana he wrote many single story books එතන මේ දෙවෙනි වාක්‍යෙන් අපිට හිතන්න පුළුවන් පළවෙනි histanaට උත්තරයක් he wrote many single story books එයා ගොඩක් single කතා පොත් ලිව්වා කතා පොත් ලියන්නේ කවුද කියන එක එක් කරන්න Sir, how old was he when he died? Yeah, no, what was it? Oh, honey, I mean, so the marriage, Marun, our Uddin, Upan, our මෙතන මොකද්ද වෙන්නේ අපිට පළවෙනි එක රයිට් නේද යා. එතකොට යා පොත් ලියලා තියෙනවා එහෙනම් රයිට්. He wrote many Sinhala poems. Poems ලියන්නේ කවුද? යා
පොයක්ටෙන්න්න ඕන නේද. newspaper articles ලියන්නේ ජනමාධ්‍යවේදී journalist. grammar සම්බන්ධයෙන් grammarian. he was a teacher. he was a school inspector. he was a school homeinder. he managed the schools very well. කියනවාට principal නේද. ඊළඟට තමයි school inspector එන්නේ. eminent scholar. ලකුණු එක ගානේ හම්බ වෙනවා. reading වලට ලකුණු හම්බ වෙනවා. පොතේ හැම වාක්‍යයක් කියවුවොත් ඒ වාක්‍ය දෙක ගානේ හම්බ වෙනවා. හරි අපි ඊළඟ පිටුවට යමු හැබැයි ඒ නගා something like this වෙන මෙතන තියෙන ආනන්ද කුමාරස්වාමි ගැන ඡේදයක් ඒතර ඔයගොල්ලෝ මේක හිස්තෙන් පුරවන්න ඕනි ඕකේ බලන්න මේ වචන ඔයගොල්ලන් මම කියලා දුන්නනේ දැන් නේද एंथम क्या जाति का गीय तेरे मोना लिया गमाई एंथम जाति का गीय कंपोज करा क्या ने निर्माण ने करा जिस हेदुआ सहेदुआ क्या ने कर फेमस क्या ने प्रसिद्ध फादर पिया नॉन क्या ने हंदुन नवाद म्यूजिकल क्या ने संगीत म्यूजिशियन क्या ने संगीत अर्थिया पेंटर चित्र शिल्पिया पास्ट पास्ट क्या ने एक को समर्थना क्या ने कर अत्ते मैं तो मेरुना किन्हें अवेंडर पड़ूँगा was born can ipadila api ek puruwan balanne hemi හරි එහෙනම් මේ ඔයගොල්ලෝ ඊළඟ එකත් කරන්න ඕන සිද්ධි ලැබෙනවා තියෙනවා එතන විස්තරයක්. අපි දැන් සාකච්ඡා කරන වෙලාව මදි වෙන හින්දා ඕකේ සිද්ධි ලිබ් එකෙත් ඒ වගේම පුරවන්න තියෙනවා පොත බලලා පුරවන්න පුළුවන්.